අපි හැමදාමත් අභියෝග බාරගත්තා. අභියෝග බාරගෙන අභියෝග ජයගත්තා. ඒ වගේම මේ රටේ අද තියෙන අභියෝග අපි ජය ගන්නවයි කියන එක තමුන් ආන්සලාට සාතික කරනවා. අපේ රජය දේශීය ව්‍යාපාරිකයා වේවා, දේශීය කර්මාන්තකරුවා වේවා, දේශීය ගොවියා වේවා ආරක්ෂා කරන්නට කැප වී ඉන්නවයි කියන එක මේ අවස්ථාවේදී මතක් කරන්නට ඕනේ. අපි දේශීය ව්‍යාපාරිකයා ආරක්ෂා කරගෙන තමයි විදේශීය ආයෝජකයන්ට ඉඩ දෙන්නේ. දේශීය කර්මාන්තකරුවා දිරිගන්වන්නට තමයි අපි ඔවුන් පිට පටවලා තිබෙන බදු ඉවත් කළා. සරල පහසු බදු ක්‍රමයකට යන්නේ. ඒ හින්දා තමයි අපි වැට් බද්ද 8% දක්වා අඩු කරන්නේ. මේවා හරහා තමයි අපිට පුළුවන් වෙන්නේ රැකියා නිෂ්පාදනය කරන්න. දැන් වැවිලි කර්මාන්තයේ කඩා වැටුනොත් ඒ අයගේ ජීවන තත්ත්වය කඩා වැටුනම ඒ අය රැකියා හොයන්නට පටන් ගන්නවා. නමුත් මේ වැවිලි කර්මාන්තය දියුණු කරන්නට රාජ්‍ය අනුග්‍රහය දුන්නොත් ඒ අය ව්‍යවසායකයන් වැවිලිකරුවන් බවට පත් වෙනවා. මේම තමයි ආර්ථිකය අපිට ඉදිරියට ගෙනියන්නට පුළුවන් වෙන්නේ.